right ඉතින් මගේ YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Sandaruwan Jinadasa English Academy ඒ වගේම Facebook page එක Sandaruwan Jinadasa English Academy ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් කරුණාකරලා subscribe කරලා bell icon එක click කරන්න එතකොට අපි වීඩියෝ එකක් upload කරපු ගමන් එසනින් ඔබට notification එකක් ඔබේ දුරකථනයට ලබා ගන්න පුළුවන්. එහෙනම් අද අපි සාකච්ඡා කරන්න යන්නේ අපේ වෙනදා වගේම spoken English pattern සම්බන්ධව. එයි මම විශාල වශයෙන් මේ spoken English pattern වලට සාකච්ඡා කරන අපි ව්‍යාකරණ පාඩම් වලට යන්න කලින් අපිට ඉංග්‍රීසි පිළිබඳ පොඩි උනන්දුවක් ආසාවක් ඇති වෙන්න ඕනේ. අන්න ඒ උනන්දු ආසාව ඇති කිරීම සඳහා ඉතාමත්ම ලේසි භාවිතයක් තමයි spoken English pattern කියලා කියන්නේ. එහෙනම් අපි අපේ කාලේ නාස්ති නොකර අපි අද අපි සාකච්ඡා කරන්න යන් අද අපි සාකච්ඡා කරන spoken English pattern එකට. right ඔයගලන්ට පේනවා මේ බලන්න මෙන්න වාක්‍ය ගොඩනැගීමේ රටාව spoken English pattern එක මොකද්ද can I plus වාක්‍ය can වලින් ආරම්භ කරලා I කියන මමනේ can I plus එකතු කරනවා බහුවචන ක්‍රියාපදයක් මෙතනදී verb past plural කියලා අදහස් කරන ළමයි present plural verb වර්තමාන කාල බහුවචන ක්‍රියාපදේ මම අධ්‍යයනයේ මගේ YouTube මාලාව තුළ මගේ පාන්ති තුළ මම ඒක කෙටියෙන් මතක තියාගන්නේ කොහොමද V අකුරෙන් ක්‍රියාපදය verb එකයි s verb plus එකයි st කියලා කියන්නේ plus p කියලා කියන්නේ බහුවචන. එහෙනම් verb plus plural කියලා කියන්නේ present plural verb එහෙම නැත්නම් බහුවචන කාල ක්‍රියාපද. මේ ප්‍රධාන වශයෙන් අපිට ක්‍රියාපදයේ කොටස් පහකට බෙදන්න පුළුවන්. ඒකෙන් දැනට මම තුනක් වර්ග කරලා තියෙනවා මේ verb plus plural. බලන්න ඔයගොල්ලෝ verb plus plural කියන්නේ බහුවචන. මේ come, run, dance, eat go නේ ඒත් එක්කම drink සහ තවත් එවැනි බහුවචන ක්‍රියාපද මෙන්න මේ ලයිස්ට් වල ගන්න පුළුවන්. එතන මෙන්න මේකේ අතීත අවස්ථාව තමයි past verb එහෙම නැත්නම් verb second verb කියලා අපි හඳුන්වනවා. verb second verb කියලා හඳුන්වන්නේ මොකද්ද? past verb අතීත කාල ක්‍රියාපද අවස්ථාව අපි කියන දෙවන කොටස දෙවන අවස්ථාව මේ බලන්න come කියන එක අතීත කාලේ came ආවා run කියන එක අතීත කාලේ ran නේ දිව්වා dance කියන එක අතීත කාලේ dance නැටුවා eat කියන එක අතීත කාලේ ate ඉතින් මෙන්න දෙවෙනි අවස්ථාව ඉතින් තුන්වෙනි අවස්ථාව මේකත් මේවා අපි නිතර මතක් කරලා අපි ඉදිරියේදී ව්‍යාකරණ පාඩම් වල සහ අනිත් කොටස් වල මේවා භාවිත කරනවා. ඒ නිසා මම මේ නැවතත් මේවා මතක් කරන්නේ. තුන්වෙනි අවස්ථාව අපි කියනවා නේ තුන්වෙනි අවස්ථාව කියලා මේ බලන්න. පළවෙනි අවස්ථාව, දෙවෙනි අවස්ථාව, තුන්වෙනි අවස්ථාව. ඒතර බලන්න මෙන්න මේ come කියන එකේ තුන්වෙනි අවස්ථාව තමයි past participle අවස්ථාව. අපි කෙටියෙන් මතක තියාගන්නවා verb third verb කියන verb third verb කියලා කියන්නේ මොකක්ද ළමයි? past participle අවස්ථාව. අතීත කෘතාන්තය. ඒතර අපි මේක සරලව මතක තියාගන්නවා ක්‍රියාපදයක ලා શબ્දයෙන් අවසන් වෙනවා නම් අපි මෙවැනි ක්‍රියාවල කියන මොකක් කියලාද past participle කියලා. බලන්න come ඇවිල්ලා run දුවලා dance නටලා eaten කාලා එහෙනම් මේ come came come run ran run නේ එතකොට dance danced eat ate eaten දැන් මෙන්න මෙවැනි ක්‍රියාපද ඔබ මතකයේ තබා ගන්න අවශ්‍යයි. නම් අපි යමු අපේ පාඩමට. බලන්න can I වලින් පස්සේ එකතු කරන්නේ බහුවචන ක්‍රියා. එතන මේකේ තේරුම තමයි අපි මේ can I කියන මේ වාක්‍ය රටාව භාවිත කරගෙන යමක් කරන්න අවසර ගන්න නේ. අපි ඔයගොල්ලෝ විවිධ ක්‍රියාකාරකම් එදිනදා ජීවිතේ කරන අවසර ගන්නවා නේ. මම කාර් එක පොඩ්ඩක් ගන්නද? නේ මං ඔයාගේ ලැප්ටොප් එක ටිකක් භාවිත කරන්නද? නැත්නම් යූස් කරන්නද? නේ මං ඔයාලට දව් කරන්නද? නේ මං ඔයාලට මේ ලියුම ලියලා දෙන්නද? මං ඔයාලට මේ රිසර්ච් එක කරලා දෙන්නද කියලා මෙවැනි නේ යමක් කරන්න පුළුවන්ද කියලා අපි භාවිත කරනවා. එවැනි අවසර ගැනීමට අපි භාවිත කරන මොකද්ද? can I plus බහුවචන ක්‍රියාපද. මේකේ තේරුම අපි සරල තේරුම ගත්තොත් යමක් කරන්න පුළුවන්ද කියන අදහස නේ. මට යමක් කරන්න පුළුවන්ද? මට I. මේ බලන්න. එතන මේ හැම අවස්ථාවකදී මේ බලන්න මේ මම රවුන්ඩ් මේ කොටු කරලා තියෙන බහුවචන ක්‍රියාපද. මේ බලන්න can I answer your question? මට වාගේ ප්‍රශ්නෙට උත්තර දෙන්න පුළුවන්ද? Can I attend the event? නේ මට මේ සිද්ධියට මට මේ ඉසව්වට attend සහභාගී වෙන්න පුළුවන්. attend කියලා කියන ළමයි සහභාගී වෙනවා. Can I attend the event? මේ බලන්න can I call you tomorrow? මට ඔයාට හෙට කතා කරන්න පුළුවන්ද? Can I complete this later? later කියලා කියන්නේ පසුව complete කියන සම්පූර්ණ කරන. Can I complete this later? මට මේක පසුව සම්පූර්ණ කරන්න පුළුවන්ද? Can I explain myself? නේ මටම මේක පැහැදිලි කරන්න පුළුවන්ද? explain පැහැදිලි කරනවා myself නේද? right බලන්න can I explain myself? can I inform කියලා කියන්නේ දැනුම් දෙනවා. can I inform you? මට ඔයාලට දැනෙන්න දෙන්න පුළුවන්ද?
of ගැන some bad news නේ නරක සිද්ධියක් මේ නරක ආරංචියක් ගැන නේ නරක ආරංචි ගැන මේ මට ඔයාලට දැනුම් දෙන්න පුළුවන්ද? Can I draw a picture now? Can draw කියලා කියන්නේ අඳිනව. එහෙනම් can I draw a picture now? මට පින්තූරයක් දැන් අඳින්න පුළුවන්ද? Can I drink something? මට මොනවා හරි බොන්න පුළුවන්ද? නේ can I drink something? Can I open the window? නේ මට ජනේලය අරින්න පුළුවන්ද? Can I know your name? මට ඔයාගේ නම දැනගන්න පුළුවන්ද කියන කාරණා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ඉතාම ප්‍රායෝගික භාවිතයක් අපිට උනත් තව වාක්‍ය ගොඩ ගන්න පුළුවන් නේ. Can I have your pen please? කරුණාකරලා මට ඔයාගේ පෑන ගන්න පුළුවන්ද නේ? Can I borrow 10,000 rupees? මට රුපියල් නේ 10,000ක් ගන්න පුළුවන්ද? Can I borrow your නේ books නේ මට ඔයාගේ පොත් ගන්න පුළුවන් ණයට ගන්න පුළුවන්. සම මෙවැනි ඉතාම ප්‍රායෝගික භාවිත ඔයගොල්ලන්ට සාකච්ඡා කරන්න පුළුවන් මේ can භාවිතය ආශ්‍රයෙන්. එහෙනම් අපි ඔයගොල්ලන්ට මේ සම්බන්ධයෙන් ගැටළු ප්‍රශ්න තියෙනවා නම් YouTube එකේ ඔයගොල්ලන්ට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඒත් එක්කම මොනවා හරි ගැටලුවක් තියෙනවා ඔයගොල්ලන්ට අපිට ඊමේල් කරන්න පුළුවන්, කතා කරන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. ඒත් එක්කම අපේ ඔන්ලයින් ක්ලාස් එකක් කරනවා වයස් භේදයකින් තොරව ඕනෑම කෙනෙක්ට සහභාගී වෙන්න පුළුවන් පන්තියක්. ඒතර මේ ඔන්ලයින් ක්ලාස් එකක්. එතකොට ඔයගොල්ලන්ට මේ ඔන්ලයින් ක්ලාස් එකට සහභාගී වෙන්න අවශ්‍ය නම් ඔයගොල්ලෝ මේ තිරේ දිස්වන දුරකථන අංකයට ඔයගොල්ලෝ WhatsApp use කරන නම්බර් එකෙන් මැසේජ් එකක් දාන්න ඉරිදා ක්ලාස් මේ ඉරිදා සන්ඩේ ක්ලාස් කියලා සඳහන් කරලා ඉතින් ඉරිදා අපි 4 පටන් 7 ඉඳන් 9 දක්වා විශාල වැඩ කොටසක් අපි මේ පන්ති වල සාකච්ඡා කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ පන්ති වල සහභාගී වෙන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Thank you very much.